හෙලෝ. පොඩක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. ඔයා iMobile කියලා පේජ් එක ෆලෝ කරලා තියෙනවද? ඒ මොකද්ද? බලමුද? මගේ නම ලොකු හර්ෂ විකුණු වැල බතල ත්‍රී වීල් තැලෙනවා යකෝ මගේ බරට හෝටල් ගිෆ්ට් එකක්වත් ඕනේ. එහෙම ගිෆ්ට් එකක් දෙන්න බෑ අපිට. ඔයාට අපි චැලෙන්ජ් එකක් දෙනවා. ඔයා චැලෙන්ජ් එක කරන්න ඕනි. කරනවද? කරන්න. ඔයාට මොනවද කරන්න පුළුවන්? මම නටන්න පුළුවන්. ඔයා අර TikTok එකේ නටන තඩි මල්ලි. ඌ මම තමා දැකලා නැද්ද? දැකලා තියෙනවා. අපි එහෙනම් ඔයා කැමති සින්දුවකට ඩාන්ස් එකක් කරන්න. එතකොට ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. ඕකේ එහෙනම් thank you හොඳ. කට්ටිය දැම්ම iMobile follow කරලා තියන්න.